හායි යාළුවනේ හැමෝටම කොහොමද අද මම ඔයාලට පෙන්වන්න යන්නේ? ඒ කියන්නේ මේ වගේ නැත්තම් රුපියල් 86000ක් මුදලක් බැංක් එකටම ගත්ත විඩ්‍රෝල් එකේ ප්‍රූෆ්මන්ට් එක තමයි ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඩයලොග් ෆයිනෑන්ස් එකට තමයි මම විඩ්‍රෝල් එක ගත්තේ. එතකොට මේ විස්තර හැම එකක්ම තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් දිනෙත් එක්කම 2 5 වෙනිදා. එතකොට අද දවසේ ගත්ත විඩ්‍රෝල් එක. එතකොට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට රුපියල් වලින් මෙච්චර මුදලක් ඔයත් කැමති නම් මේ විදිහට earn කරන්න ඔයාලට පුළුවන් මේ වීඩියෝස් දිගටම නරඹන්න. මම ඔයාලට පැහැදිලි කරන්න කොහොමද මේ විදිහට ඉන්කම් එකක් ගන්න කියලා. මම ඔයාලට මුලින්ම මතක් කරන්න ඕනේ ට්‍රිපල් එයිට් ස්ටාර් සහ නැත්නම් මේ විදිහට වාව් බෙට් ගිණුම් කොහොමද හරියාකාරව ප්ලේ කරන්නේ, ලයිව් මම ප්ලේ කරලා තියෙනවා. එතකොට මේ විස්තරත් ඔයාලට බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් බෙටින් කියන්නේ දිනුම් සහ පැරදිම් දෙකම තියෙනවා. නමුත් ඕගොල්ලන්ට මේකෙන් ගේමක් ගහ ගන්න පුළුවන්. මෙන්න මේ දැන්ටමත් වැඩියෙන්ම ලංකාවේ බැංක් එකකටම ගන්න ඕන නම් මේ විදිහට ට්‍රිපල් ස්ටාර්ස් ප්ලේ කරන්න මේ විදිහට ක්‍රිප්ටෝ හරහා නැත්නම් වෙනත් මාර්ගයකින් ඔයාලට earn කරන්න ඕන නම් මේ අලුතෙන්ම ආපු wow bet site එකේ වැඩ කරගෙන යන්න. එතකොට මේ විදිහට දාලා තමයි earn කරගෙන යන්නේ. එතකොට මේ ට්‍රිපල් එයිට් ස්ටාර්ස් එකක් හරියට හදාගන්නේ කොහොමද? මේ හැම එකක්ම පැහැදිලිවම මම කතා කරලා තියෙනවා. ඒක නිසා මේ වීඩියෝ එක බලන්න ඔයාට අවබෝධයක් ගන්න පුළුවන් කොහොමද මේ වගේ දාලා ප්ලේ කරලා විඩ්‍රෝල් ගන්න. කවුරුත් මේ විදිහට පෙන්නලා නෑ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ විදිහට මම ලයිව්ම ගේම් ප්ලේ කරලා විඩ්‍රෝල් අරගෙන මේ හැම එකක්ම පෙන්නලා තියෙනවා. රයිට්, එහෙනම් ඔය ටික තමයි ඔයගොල්ලන්ට මේන්ලි පෙන්නන්න අවශ්‍යතාවය තියෙන්නේ. මම ගත්ත බැංක් එකේ විඩ්‍රෝල් ප්‍රූෆ්මන්ට් එක තිබ්බේ. ඒතකොට ඔයාලට මම පෙන්නුවා. එතකොට ඔයාලට මම මෙතනින් පෙන්නන්නම් ක්‍රෑෂ් ගේම් එක තමයි ප්ලේ කරන්නේ. ක්‍රෑෂ් ගේම් එකේ ඇමවුන්ට් එකක් දාලා දවස ගානේ නැත්තම් සතියකට එක සැරයක් වගේ විඩ්‍රෝල් එකක් ගන්න එක තමයි එකම ටාගට් එක. මෙන්න මේ විදිහට සුපිරියටම විනින් දෙන ට්‍රිපල් එයිට් ස්ටාර්ස් එකේ තමයි මම දැන් ප්ලේ කරන්නේ. ඒක නිසා ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් WhatsApp number එකක් දාලා තියෙනවා. මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. මම WhatsApp number එකේ දාලා තියන්නම්. ඒ WhatsApp number එකට මැසේජ් එකක් දැම්මට පස්සේ ඔයාලට තව විස්තර මොනවා හරි රෙකමන්ඩ් කොහොමද හරියට ඩිපොසිට් එකක් කරගන්නේ, විශ්වාසවන්ත කෙනෙක් ලව්වා ඩිපොසිට් කරගන්නේ කොහොමද, මේ හැම එකක්ම ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන්. රයිට්, ඉතින් ඔය ටික තමයි මේ විදිහට මේ වීඩියෝ එකේදී කතා කරන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් ලොස් එකක් දෙකක් තුනක් ගියාට පස්සේ නැවත මේ විදිහට දෙක තුන අඩුම පහටවත් වැඩි එකක් යනවා. ඒ නිසා ඒ වගේ හරියට අල්ලගන්න මේ තේරෙන, ඒ කියන්නේ හරියට අල්ලගන්න පොඩි ඇමවුන්ට් එකකින් දාගන්න. ඊට පස්සේ ටික ටික වැඩි කරගෙන යන්න පුළුවන්. මම ඔයාලට කිව්වා මේ කියන්නේ මේ වෙන්න කලින් කිව්වේ දේ. මෙන්න මේක හතරට දෙකට වැඩියෙන් ගියා. ඒක නිසා මේ විදිහට ටික ටික හරි වැඩි කරන්න බලන්න. ලොකුවට earn කරන්න යන්න එපා තණ්හාවට. සාමාන්‍යයෙන් රුපියල් 5000 10000ක් වගේ තිබ්බනම් හොඳටම ඇති ගේමක් ගහගන්න. රයිට්, එහෙනම් මෙන්න දෙවෙනි එකත් යනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේක අන්න පහට වැඩි ගියා. ඉතින් මීට වඩා ඉතින් මං හිතන්නේ දාන හැම බෙට් එකම වින් කරන්න දෙන්න නම් එහෙම දෙන්න සයිට් තියෙනවද කියලා. මම හිතන්නේ ට්‍රිපල් එයිට් ස්ටාර්ස් එකේ තමයි ඔයා earn කරනවා නම් earn කරන්න තියෙන හොඳම මේ 24% දක්වා වැඩි වෙනවා. ආ ඉතින් කවි කතන්දර නෑ, මම ලයිව්ම පෙන්නුවේ. ඉතින් මේ විදිහට මම ප්ලේ කරලා එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි මං ඔයගොල්ලන්ට මේකේ සම්පූර්ණම පැහැදිලි කරේ. ඊට අමතරව ක්‍රෑෂ් ගේම් එක ගහන්න බැරි අයට මේ මැච් වලට ඔට්ටු දාන්නත් පුළුවන්. මේ මැච් වලට නැත්නම් ලංකාවේ T20 වලට මේ හැම මැච් එකකටම ඔට්ටු දාලා earn කරන්නත් පුළුවන්. මේවා ඉතින් සාමාන්‍යයෙන් කරන වැඩ. ඒ නිසා ඔයගොල්ලන්ට මේ විදිහට earn කරගෙන යන්න පුළුවන්. හරි, එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට මම ලයිව්ම විඩ්‍රෝල් එකක් දාපු එක රිසිප්ට් එකක් පෙන්නුවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් කොහොමද එච්චර ඇමවුන්ට් එකක් ගන්නෙ. මේ හැම එකක් ගැනම මම වීඩියෝස් කතා කරලා තියෙනවා. ඒක නිසා මේවා බලන්න, බලලා. ඔයාටත් ට්‍රිපල් රෙඩ් ස්ටාර්ස් එකේ ගිණුමක් හදනවා නම් HBT 500 කියලා දාන්න ප්‍රොමෝ කෝඩ් එක. එතකොට බෝනස් මුදලක් හම්බ වෙනවා. ඊට පස්සේ වව් බෙට් එකේ හදනවා නම් ඒත් HBT 500 capital අකුරෙන් මේ විදිහට ටයිප් කරලා ඔයාට පුළුවන් ඇකවුන්ට් එකක් හදාගන්න. රයිට්, එහෙනම් ගිහිල්ලා එන්නම් අලුත්ම වීඩියෝ එකක් අරගෙන. Thank you.